ඔයාල තමත් අපි සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පාත බටනය ක්ලික් කරලා දැම සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම පාත සිනුව ක්ලික් කරලා අලුතින් අප්ලෝඩ් වෙන අපේ වීඩියෝ එවෙලම බලාගන්නත් පුළුවන්. ශ්‍රී ලංකාවේ නව අග්‍රාමාත්‍යවරයා ලෙස මහින්ද රාජපක්ෂ මහතා දිවුරුම් දීම පිළිබඳව නොයෙක් පාර්ශව විවිධ මත පළ කර තිබූ අතර එහිදී මහා සංඝයා විසින් කළ ප්‍රකාශයන් කෙරෙහිද අවධානය යොමුව තිබුණා. ඒ අනුව හැඩිගල්ලේ විමලසාර හිමියෝ මාධ්‍යට මෙසේ ප්‍රකාශ කර තිබුණා. ජනාධිපතිතුමාගේ ක්‍රියාකලාපයේ ව්‍යවස්ථා විරෝධී, සදාචාර විරෝධී ජනවාරි 8 ව්‍යාපාරයේ එරෙහිව යෑමක්. ලෝකයේ සංචාරය කරන්නට හොඳම රට ලෙස නම් කළ ශ්‍රී ලංකාවට අද එන්න එපා ජාත්‍යන්තරයේ කියනවයි උන්වහන්සේ පවසා තිබෙනවා. උන්වහන්සේ මෙසේ පවසා තිබුණේ ප්‍රජාතන්ත්‍රවාදය සඳහා වූ ජාතික සංඝ සමුළුවට සහභාගී වෙමින්. ඒ වගේම මුරුතවෙල සුමනජෝති හිමි මාධ්‍යයට ප්‍රකාශ කොට තිබෙන්නේ අදමුණු රාජ්‍යතන්ත්‍රයම අකර්මණ්‍ය වෙලා එක එකනාගේ ඕන එපාකම් අනුව ක්‍රියාත්මක වෙනවා. මේ තත්ත්වය තවදුරටත් තිබුණත් ලේවගිරීමකින් තමයි කෙලවර වෙන්නේ. මෛත්‍රීපාල මහත්තයාට ජයග්‍රහණය කරවන්න කී දෙනෙකුට නම් වැඩි කාලෙ මැරෙන්න උනාද කියලා මතක නැද්දයි අපි ජනාධිපතිතුමාගෙන් විමසනවා. ජනාධිපතිතුමා ජනතා පරමාධිපත්‍යයට ගරු කළාද කියලා තමාගෙන්ම ඇසිය යුතුව තිබෙනවා. ජනාධිපතිතුමා සමනල්ලු ගැන කීවා. ඒත් සමනල්ලු බඹරු නොකොට පාර්ලිමේන්තුව කැඳවලා මේ ප්‍රශ්නය විසඳා ගත යුතු වෙනවා. ශාසන උන්නතිය වෙනුවෙන් 103,000ක් පසුගිය කාලයේ විහාරස්ථානවලට දුන්නා. ඒක නොකිය ඉන්න අපට බැහැ.